නොදන්න පාරවල් වල යන්න ගිහිල්ලා සිංගප්පූරු වීසා රිජෙක්ෂන් නම් ඇති කරගන්න එපා. ඕ ලෙවල් කරපු ළමේ වීසා හවුස් අපිට කතා කරොත් ඒ ළමයාට අවුරුදු 19ක් සම්පූර්ණ වෙන්න කලින් සිංගප්පූරුවට උසස් අධ්‍යාපනයට යොමු වෙන දරුවෙක්ට මොන වගේ පාඨමාලාද කරන්න තියෙන්නේ? දරුවට අවශ්‍ය දේ තමයි අපි මෙතනදී සිදු කරන්නේ. සිංගප්පූරුවට ගිහිල්ලා එහි උසස් අධ්‍යාපනය නිම කරන දරුවෙක්ට මොනවද එතනින් එහාට ලැබෙන අවස්ථා? අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අපිට ජොබ් එකක් කරන්න පුළුවන්ද? අපේ ළමයින්ට එහෙ ගියාට පස්සේ තියෙන ආරක්ෂාව කොයි වගේද කියලා. අපට පුළුවන් වෙනවා ඔයගොල්ලන්ගේ වීසා එක හරියට කරලා දෙන්න. උසස් අධ්‍යාපනය ගැන පුංචි කාලේ ඉඳලම අපි කතා කරනවා. ඒ වගේම ටිකක් ලොකු වෙනකොට අපිට හිතෙනවා පිටරටකට ගිහිල්ලා Tamanගේ උසස් අධ්‍යාපන කටයුතු සාර්ථකව නිම කරගන්න ඕනේ කියලා. හැබැයි එහෙම යන්න හොඳ රටවල් මොනවද කියලා ඔබ කෙනෙක්ගෙන් අහුවොත් එක එක අය එක එක කතා කියයි. ඒ නිසා හරියටම රට යන්න Tamanගේ උසස් අධ්‍යාපන කටයුතු සාර්ථකව නිම කරගන්න ඒ දේවල් හරියටම කරලා ඔප්පු කරපු එය යථාර්ථයක් බවට පත් කරපු ආයතනයක් තෝරා ගන්න එක හරිම වටිනවා. එහෙම ආයතනයක් තමයි රාජගිරිය වීසා හවුස් ප්‍රයිවට් ලිමිටඩ් කියලා කියන්නේ. ඉතින් වසර 16ක් අත්දැකීම් සහිත කෙනෙක් මගෙත් එක්ක ඉන්නවා ඒ ගැන කතා කරන්න. හරියටම රට යන්න රටක් තෝරගන්නේ කොහොමද? උසස් අධ්‍යාපනය වෙනුවෙන්. ඔබට මම කිව්වොත් ඒ වෙනුවෙන් සිංගප්පූරුව හොඳයි කියලා ඔබ හිතයි සිංගප්පූරුව කියන්නේ shopping කරන්න යන්න හොඳ රටක් විතරක් නෙමෙයිද කියලා. ඔව් එහෙම නෙමෙයි. අධ්‍යාපනයට හොඳම රටක් තමයි ඔබ තෝරගන්නවා නම් සිංගප්පූරුව. හැබැයි ඔබ හරියට ගිහිල්ලා කරන්නේ මොනවද කියලා තෝරගෙන නොගියොත් ඔබට අමාරුවේ වැටෙන්නම වෙනවා. ඒ නිසා ඔබ මේ වගේ ආයතනයක් තෝරගත්තොත් සිංගප්පූරුවේ ගිහිල්ලා ඔබේ උසස් අධ්‍යාපන කටයුතු සාර්ථකව නිම කරලා ඔබට ලංකාවට සතුටින් ආපහු එන්න පුළුවන්. අපි වීසා හවුස් ආයතනයේ අධ්‍යක්ෂවරුන්ගෙන් එක් අධ්‍යක්ෂවරයෙක් වෙන වසන්ත ජානක මහත්මයාගෙන් අහමු ඇත්තටම සිංගප්පූරුව උසස් අධ්‍යාපන කටයුතු වෙනුවෙන් තෝරගන්න ඕනේ ඇයි කියලා. මෙතනදී අපි වැඩසටහන් කීපයකදීම එක එක රටවල් වල ස්ටුඩන්ට් වීසා ගැන අපි කතා කරා. සිංගප්පූරුව ගැන කතා කරනවා නම් හරි පරිස්සමෙන් තමයි සිංගප්පූරු ස්ටුඩන්ට් වීසා එක අපි කරන්න ඕනේ. ඒකට හේතු වෙලා තියෙන්නේ අපි ගත්තොත් ලංකාවේ වැඩිපුරම ස්ටුඩන්ට් වීසා කරන ආයතන තියෙන්නේ සිංගප්පූරු ස්ටුඩන්ට් වීසා ආයතන තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි වැඩි වශයෙන් පරිස්සම් වෙන්න ඕනි දරුවෙක් දෙමව්පියෙක් සිංගප්පූරුවට තමයි ඉගෙන ගන්න යනවා නම් ආයතනයක් තෝරා ගැනීමේදී. ඉතින් ඒදී වීසා හවුස් අපේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්කන් අපට පුළුවන් වෙනවා ඔයගොල්ලන්ගේ වීසා එක හරියට කරලා දෙන්න. ඒ කියන්නේ අපි ගත්තොත් සමස්තයක් වශයෙන් ගත්තොත් වැඩිපුරම වීසා රිජෙක්ෂන් වෙන රටක් තමයි සිංගප්පූරුව කියලා කියන්නේ. ඉතින් එහිදී අපි වැඩිපුර ළමයෙක් ගැන සැලකිලිමත් වෙන්න ඕනි. එතන අපි ගත්තොත් අපේ තියෙන වීසා එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒ දේවලුත් එක්කන් අපේ වැඩි වීසා සක්සස් රේට් එකක් අපි පවත්වාගෙන යනවා මේ වෙද්දී. ගොඩක් ලංකාවේ ළමයි කරන දෙයක් තමයි අඩු කෝස්ට් පේමන්ට් එකක් තියෙන පොඩි ටියුෂන් කඩ වගේ ආයතන වලට යනවා සිංගප්පූරුවේ. ඉතින් මම ළමයින්ගෙන් කරන ඉල්ලීමක් තමයි අඩු කෝස්ට් පේමන්ට් තියෙන පොඩි අර පෙට්ටි කඩ වගේ තියෙන සිංගප්පූරු කොලෙජස් වලට යන්න එපා. හොඳ පිළිගැනීමක් තියෙන යම් මට්ටමක තියෙන එහෙ අනුමත කොලෙජ් එකකට තමයි යන්න ඕනේ. අපි කියනවා එඩියු ට්‍රස්ට් කියලා. ඒ වෙරිෆිකේෂන් එකක් තියෙනවා. එහෙම නැතිනම් ලෙවල් එකක් තියෙනවා. ඒ වගේ එඩියු ට්‍රස්ට් 4 කියන කැටගරියේ කොලෙජ් එකකට ගියොත් තමන්ගේ වීසා සක්සස් රේට් එකත් හොඳ මට්ටමේ පවත්වාගෙන යන්න පුළුවන්. එහෙම නැති වුණොත් වෙන්නේ තමන්ගේ මුදල්, කාලය, ඒවා සියල්ලම බිඳ දමන එක තමයි වෙලා තියෙන්නේ. ඒ නිසා හරි පරිස්සමෙන් සිංගප්පූරු වීසා එක කරන්න ඕනි. ඉතින් ඒකේ අපිට එක්ස්පීරියන්ස් තියෙනවා අවුරුදු ගානක. අපි ගත්තොත් 2024 අවුරුද්දේ ළමයි 120කට ආසන්න ප්‍රමාණයක් වීසා හවුස් එකෙන් සිංගප්පූරු ගිහිල්ලා තියෙනවා. 2025 අවුරුද්ද අපි ගත්තොත් ඊට ආසන්නව ළමයි 108ක විතර ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ අලුත් අවුරුද්දක් ආරම්භ වෙලා තියෙන 2026 අවුරුද්දේ ඒ අවුරුද්දෙත් අපේ වගේම ප්‍රමාණයක ඉලක්කයක් තියෙනවා. අපේ පැත්තෙන් ගත්තොත් අපි සිංගප්පූරු පැත්ත හරි සාර්ථක ආකාරයෙන් කරලා තියෙනවා. අපෙන් ගියපු ළමයින්ගෙනුත් ප්‍රශ්න නැහැ. ඒගොල්ලොත් හරි සාර්ථක ආකාරයෙන් ඒගොල්ලන්ට අපි වීසා කන්සල්ටේෂන් එකේදී ඒ දේවල් ගැන දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපේ ගිය ළමයින්ගෙනුත් ප්‍රශ්න නැහැ. එක්ස්පීරියන්ස් එකක් තියෙන ආයතනයක් කරා තමන්ගේ සිංගප්පූරු වීසා කරගන්න කියන එක තමයි මෙතනදී අපිට විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. ඒකට හේතු වෙලා තියෙන්නේ නොදන්න පාරවල් වල යන්න ගිහිල්ලා
සිංගප්පූරු වීසා රිජෙක්ෂන් නම් ඇති කරගන්න එපා. ඒක Tamanට ඉස්සරහට ලොකු ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙන නිසා. සිංගප්පූරුවට උසස් අධ්‍යාපනයට යොමු වෙන දරුවෙක්ට මොන වගේ පාඨමාලාද කරන්න තියෙන්නේ? සිංගප්පූරුවට යන ළමයෙක්ට කරන්න තියෙන පාඨමාලා වශයෙන් අපිට ගන්න පුළුවන් IT ශාස්ත්‍රයේ තියෙන පාඨමාලා තියෙනවා. ඊට පස්සේ හොටෙල් ශාස්ත්‍රයේ තියෙන පාඨමාලා තියෙනවා. බිස්නස් ශාස්ත්‍රයේ තියෙන පාඨමාලා තියෙනවා. අපි උදාහරණ වශයෙන් ගත්තොත් IT පැත්තේ ගත්තොත් කම්පියුටර් සයන්ස්, සයිබර් සිකියුරිටි ඒ වගේ සබ්ජෙක්ට් ඒරියාස් තියෙනවා. ඊට පස්සේ හෝටල් ශාස්ත්‍රය පිළිබඳව ගත්තොත් අපිට තියෙනවා hospitality management, hospitality and tourism management. එක්කම ගත්තොත් culinary art program තියෙනවා. ඒ වගේ ශාස්ත්‍ර වලට යන්න පුළුවන්. business program ගත්තොත් business management තියෙනවා, accounting and financial වගේ පාඨමාලා තියෙනවා. ඉතින් එතනත් අපි ගත්තොත් සිංගප්පූරුවේ අපහරහා සම්බන්ධ වෙන ළමයින්ට පාඨමාලා අපි සතුව 100කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඉතින් එයින් තමන් කැමති ශාස්ත්‍රය අනුව මෙතනදී විශේෂයෙන්ම මම කියන්නේ ළමයෙක් තීරණය කරන්න ඕනි මම මොන වගේ රැකියාවක් කරන්නද කැමති. මම ඉගෙනගෙන කොතනටද යන්න කැමති. මම කොයි වගේ ජොබ් එකක් කරන්නද කැමති. ඒ තැනට ගැලපෙන විශේෂ ශාස්ත්‍රයක් තමයි මෙතනදී අපි විශේෂයෙන්ම තෝරාගත යුත්තේ. ඒ කියන්නේ අපි hospitality management කියන විෂය ගත්තොත් ඒ තුල තවත් අනු විෂයන් 20කට විතර ආසන්න ප්‍රමාණයක් අපට දකින්න ලැබෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී එහෙම තියෙනවා. business management කියන පැත්ත ගත්තත් එහෙමයි. ඒ අතරෙත් තියෙනවා අනු විෂයන් තව 30කට විතර ආසන්න ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා තමයි යන්න ඕනි ශාස්ත්‍රය තමන් හරියට අඳුනා ගන්න ඕනි. ඉතින් ඒ ශාස්ත්‍රය අපි කියලා දෙනවා. අපි ගාව පාඨමාලා 100කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා අපි දරුවෙකුට අපි ගාව තියෙන එක පාඨමාලාවක් නෙමෙයි විකුණන්නේ. එහෙම නැත්නම් අපි කියලා දෙන්නේ. එතකොට දරුවට අවශ්‍ය දේ තමයි අපි මෙතනදී සිද්ධ කරන්නේ. ඒක තමයි මම දකින විදිහට এডুকেෂන් එකේ වෙන්න ඕනි දේ. ඒ කියන්නේ ළමයෙකුට තමන් ඉගෙන ගන්න දේ ගැන තීරණයක් ගන්න හැකියාව තියෙනවා. අපේ ගොඩක් කන්සල්ටේෂන් ආයතන කරන්නේ සිංගප්පූරු කොලෙජ් එකක් තෝරා ගන්නවා. ඒකේ තියෙන යම් විෂයක් තමා මෙහි ඒගොල්ලෝ මාකට් කරන්නේ. IT කරන්න ආව ළමයාත් අවසානට hospitality field එකට දාලා තියෙන visa reject වෙනවා. ඉතින් ඒ නිසා ළමයෙකුට ස්වාධීන අයිතියක් තියෙනවා තමන් ඉගෙන ගන්න විෂය තමන්ට සිලෙක්ට් කරගන්න. ඉතින් ඒක අපි visa house හරහා සිංගප්පූරු අධ්‍යාපනයේදී කරලා දෙනවා. සිංගප්පූරුවට ගිහිල්ලා එහි උසස් අධ්‍යාපනය නිම කරන දරුවෙක්ට මොනවද එතනින් එහාට ලැබෙන අවස්ථා? අපි හැමෝම දන්න දෙයක් තමයි සිංගප්පූරුවේ ගිය ළමයෙකුට සිංගප්පූරුවේ සෙටල්මන්ට් එකක් ගන්න බෑ. සිංගප්පූරුවත් අපි පාවිච්චි කරන්නේ පාත්වේ ප්‍රෝග්‍රෑම් එකක්. ඒ කියන්නේ ළමයෙක් සිංගප්පූරුවට ගිහිල්ලා quality education එකක් යටතේ level 4 හෝ 5 එහෙම නැත්නම් අපි කියන ඩිප්ලෝමා, ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එහෙම නැත්නම් HND වගේ පාඨමාලාවක් හදාරලා එතනින් එහා පැත්තට තමන් කැමති රටකට ට්‍රාන්ස් ඔප්ෂන් එකක් අරගෙන යන්න. එහෙම නැත්නම් ඒ රට තුලම ඩිග්‍රී එකක් කම්ප්ලීට් කරගන්න ඒ ඔප්ෂන් එක තමයි තියෙන්නේ. වෙනත් රටවකට සාපේක්ෂව සිංගප්පූරු ගිහිල්ලා ඉගෙනගෙන ඒ රටේ ජොබ් එකක් කරනවා කියන එක සාමාන්‍යයෙන් ගිය ළමයින්ගෙන් 3-4කටවත් කරගන්න අමාරුයි. ළමයි 1000ක් ගියත් සෙටල්මන්ට් එක කියන දේ රටේ ලබා ගන්න හරි අමාරුයි. ඉතින් එතනින් ඉගෙනගෙන පාත්වේ එහෙම නැත්නම් වෙනත් රටකට ට්‍රාන්ස්ෆර් වීම තමයි අනිවාර්යෙන් ළමයෙක් කළ යුත්තේ. තමන්ගේ උසස් අධ්‍යාපනයට මොන රටට ගියත් අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අපිට ජොබ් එකක් කරන්න පුළුවන්ද? පාර්ට් ටයිම් ජොබ් එකකින් සල්ලි හොයන්න පුළුවන්ද? අපේ එක්ස්පෙන්සස් කවර් කරගන්න පුළුවන්ද? මම හිතන්නේ සිංගප්පූරුවේදී මේ ප්‍රශ්නයට ලැබෙන උත්තරේ ටිකක් වෙනස්. අපි අහමු ජානක මහත්මයා මොකක්ද ඒ සම්බන්ධයෙන් ලබා දෙන පිළිතුර කියලා. සිංගප්පූරු ප්‍රයිවට් කොලෙජස් වලට යන ළමයින්ට නීත්‍යානුකූලව ඒ රට තුළ රැකියාවක් කිරීමේ හැකියාවක් නැහැ. එහෙම නැත්නම් අපි කියනවා පාර්ට් ටයිම් ජොබ් එකක් කිරීමේ හැකියාවක් නැහැ. නමුත් සිංගප්පූරුවේ ගිහිල්ලා සිංගප්පූරුවේ ගවර්න්මන්ට් කොලෙජස් එහෙම නැත්නම් ගවර්න්මන්ට් යුනිවර්සිටිස් වලට ඇතුළත් වෙච්ච ළමයෙකුට ඒ නීත්‍යානුකූලව පාර්ට් ටයිම් ජොබ් එකක් කිරීමේ අවස්ථාව තියෙනවා. අපි සිංගප්පූරුවට ගිහිල්ලා උසස් අධ්‍යාපනය නිමා කරන්න බලාගෙන ඉන්නවා නම් අපිට පුළුවන් ද අවුරුදු 2ක් යනකොට මේ අධ්‍යාපන කටයුතු නිමා කරන්න. ඒ වගේම අර කිව්ව පාත්වයේ ඔප්ෂන්ස් මොනවද අධ්‍යාපන කටයුතු නිමා කරන්න පුළුවන්කම තියෙන. සිංගප්පූරු এডুকেෂන් එක ගැන අපි කතා කරොත් වැඩි වශයෙන්ම කතා කරන්නේ O level කරපු දරුවෙකුට මාස 33ක් ඇතුළත ඩිග්‍රී එකක් කම්ප්ලීට් කරන්න පුළුවන් කියන ක්‍රමවේදය තමයි අපි වැඩි වශයෙන්ම සිංගප්පූරුව තුල සිදු කරන්න එකට හේතු වෙලා තියෙන්නේ. අපි ඒක තව දුරටත් විස්තරාත්මකව පැහැදිලි කරලා ගත්තොත් අවුරුදු 16 ළමයෙක් O level කරනවා. සිංගප්පූරුව අපි හරහා ගියොත් අවුරුදු 19 වෙද්දි එයාට ඩිග්‍රී එකක් කම්ප්ලීට් කරන්න පුළුවන් ඔප්ෂන් එක අපි ගාව තියෙනවා. ලංකාව තුල අපි මේ දේ සංසන්දනය කරලා බැලුවොත් අවුරුදු 16 සාමාන්‍යයෙන් ළමයෙක් O level exam කරනවා.
තව අවුරුදු 3ක් යනවා ළමයෙක් A level කරන්න. එතනින් එහාට සාමාන්‍යයෙන් ඩිග්‍රී එකක් කම්ප්ලීට් කරන්න ළමයෙක් ලංකාව තුල ගත්තොත් අවුරුදු 24 25 කියන රේන්ජ් එකට එන්න ඕනේ. හැබැයි O level කරපු ළමයෙක් visa house අපිට කතා කරොත් ඒ ළමයාට අවුරුදු 19ක් සම්පූර්ණ වෙන්න කලින් එයාගේ උපාධිය සම්පූර්ණ කිරීමේ අවස්ථාව අපට උදා කරලා දෙන්න පුළුවන්. visa house අපි ගාව විතරයි තියෙන එම ක්‍රමවේදය. ඒක අපට ඕගොල්ලන්ට දෙන්න පුළුවන්. හොඳයි. උසස් අධ්‍යාපනයට ඔබ යන්න රටක් හොයනවා නම් දැන් ඔබට හිතෙනවා නම් ඔබ සිංගප්පූරුව තෝරගන්න කියලා ජානක මහත්මයා මං හිතන්නේ වසර 16ක් තිස්සේ මේ ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් විදිහට කියන්නකෝ වීසා හවුස් ආයතනයෙන් මොන වගේ සහයෝගයක්ද මේ වෙනුවෙන් ලැබෙන්නේ මොනවද ඔබ ආයතනයේ පැත්තෙන් කරන දේවල් සහ අම්මලා තාත්තලා නිරන්තරයෙන් හිතනවානේ දරුවෝ දුවලා පුතාලා අඩු වයසේ කෙනෙක් මේ අධ්‍යාපනයට යන්නේ ඒ අයගේ වීසා රිජෙක්ට් වෙයිද නැත්නම් රටට ගියාම මේ රට මොන වගේද ඔන්නෝම කරුණු ගොඩක් තියෙනවා. ඒ ගැන අපි පිළිතුරක් දුන්නොත්. ඒ කියන්නේ සිංගප්පූරුව ගැන විතරක් නෙමෙයි අපි ගාවට එන දෙමව්පියෝ ප්‍රධාන වශයෙන් අහන දෙයක් තමයි අපේ ළමයින්ට එහෙ ගියාට පස්සේ තියෙන ආරක්ෂාව කොයි වගේද කියලා. විශේෂයෙන්ම සිංගප්පූරුව ගැන අපි මෙතනදී කතා කරොත් ආරක්ෂාව පැත්තෙන් ගත්තොත් කිසිම ආකාරයකින් බය වෙ යුතු නැහැ. ඒ කියන්නේ මෙතනත් මට කියන්න පුළුවන් නම්බර් 1 ආරක්ෂාවක් තියෙනවා ළමයෙකුට ගැහැණු දරුවන්ටත් පිරිමි දරුවන්ටත්. ඒ කියන්නේ අපි ගත්තොත් ආරක්ෂාව කියන එක ප්‍රධාන කොටස් කීපයක් අතර අපිට කතා කරන්න පුළුවන්. එකක් තමයි ස්වභාවික ආපදා කියන පැත්ත. ඒ කියන්නේ ගම් වතුර, නියඟ, සුලිසුලං, ගිනි කඳු ඒ කිසිම දෙයක් අපිට දකින්න හම් වෙන්නේ නැහැ සිංගප්පූරුව තුල. වර්තමානයේත් නැහැ. මීට අපි අවුරුදු ගණනාවකට ඒ කියන්නේ දශක කීපයක් ඈතට ගියත් අපට ඒ වගේ දෙයක් එහි දකින්න හම් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ පැත්තෙන් ළමයෙක් සුරක්ෂිතයි. අනිත් පැත්ත තමයි විශේෂයෙන්ම ගෑනු දරුවෝ ගැන දෙමව්පියෝ බය වෙන දේවල් තමයි එහි ගියාට පස්සේ අනවශ්‍ය කරදර වලට පැටලෙයි එහෙම නැතිනම් උපචාර වලට ළමයි ගොදුරු වෙයි කියලා. ඒ පැත්ත ගත්තත් එහෙම සිංගප්පූරුවේ එහෙම කිසිම දෙයක් නැහැ. වසර ගණනාවක් ආපස්සට අරන් බැලුවොත් දශක කීපයක් අපි ආපස්සට අරන් බැලුවත් එහෙම කිසිම දෙයක් අපිට දැනගන්නවත් නැහැ. ඒ කියන්නේ නීතිය හරියටම ක්‍රියාත්මක වෙන නිසා ඒ රටවල් වල අපරාධ කියන දේවල් එමත් නැතිනම් ආරක්ෂාව පැත්තෙන් ගොඩක් දේවල් ඒගොල්ල ඉෂ්ට කරලා තියෙන නිසා කිසිම කෙනෙක්ට ආරක්ෂාව පැත්තෙන් බිය යුතු නැහැ. උසස් අධ්‍යාපනයට ඔබේ ජීවිතේ ලොකු ඉඩක් දෙන්න ඕනේ. එහෙම ඔබ සිංගප්පූරුවේ උසස් අධ්‍යාපන කටයුතු නිමා කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔබ එන්න ඕන හොඳම තැන තමයි රාජගිරියේ වීසා හවුස් ප්‍රයිවට් ලිමිටඩ්. වසර 16ක් තිස්සේ සිසු දරුවන් බොහෝ දෙනෙක්ට තමන්ගේ හීන යථාර්ථයක් බවට පත් කරගන්න එයට අවස්ථාව උදා කරලා දීපු ආයතනයක් තමයි වීසා හවුස් කියලා කියන්නේ. ඉතින් ඔබට අවස්ථාව තියෙනවා මෙන්න මේ දුරකථන අංක වලට ඇමතුමක් ලබා දෙන්න. 0114 472 472 0114 472 472 ඒ වගේම 074 288 52 074 288 52 ඒ වගේම ඔබට පුළුවන් වීසා හවුස් රාජගිරිය ඒ අයගේ ආයතනයට ඇවිල්ලාම ටිකක් කතා බහ කරලා කොහොමද විස්තර කියලා නේද හිතට දැනෙන විදිහට කතා බහ කරලා තීරණයක් ගන්න. හැබැයි එන්න කලින් කෝල් එකක් දීලා අපොයින්ට්මන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ලොකු queue එකක් ලොකු ආශාවක් කැමැත්තක් තියෙනවා බොහෝ දෙනෙක්ගේ වීසා හවුස් ආයතනය හරහාම රට යන්න. ඒ තියෙන විශ්වාසය තමයි වඩාත් වැදගත් වෙන්නේ. කෝල් එකක් දීලා විශ්වාසයෙන් යුතුව රට යන්න නම් වීසා හවුස්ම තෝරගන්න ඕනේ.